Good morning guys. ඉතින් අපි ආවගලමයි හම්බ වෙන්න. ඉතින් අපේ අද vlog එක ටිකක් උදෙන්ම පටන් ගන්න යන්නේ. අපි තාම වෙලාව උදේ 8යි ඒ වුණාට මාර අඳුරුයි තාම. 6 උදේ 6:05 විතර වගේ එළිය. ඉතින් අපි දැන් හිතන උදෙන්ම මේ ගමන පටන් ගත්තොත් හොඳයි මේක. අපි මෙලවර බස් එක යන තීරණය කරා අපේ next location එකට. ටිකක් දුරයි මේ. ටිකක් දුරයි. පැය 4ක් විතර. පැය 4ක විතර ගමනක් තියෙනවා. ඉතින් අපි ඔන්ලයින් එකෙන් ඊ ටිකට් එක දැම්මා. බස් ස්ටේෂන් එකට යන්න ඕන. මෙතන පොඩි දුරක් තියෙනවා. මෙතන ඉඳන් ඊ වගේ පොඩි ඉස්සර vlog එකේ වගේ පොඩි ටැක්සියක් දාලා මෙතන ඉඳන් මොකද බෑග් එක ටිකක් අපිට යන්න අමාරු උස්සගෙන බස් ස්ටෑන්ඩ් එකට. මෙතන ඉඳන් දාලා අපි එතනට ගිහිල්ලා එතන ඉඳන් තමයි බස් එකේ යන්නේ. ඉතින් අපි දවස් දෙකක් මේ රූම් එකේ හිටියා. thank you අපු පරිස්සමට තියාගත්තට. ඉතින් අපි දැන් යනවා එළියට ගිහිල්ලා මං හිතන්නේ අපි බස් ස්ටේෂන් එකේදී ආයෙත් හම්බ වෙමු. මොකද පාරේදී ආයෙ වාහනේට ආවට පස්සේ බෑග් දාලා ID කරදරයි. ඒ හින්දා අපි ස්ටේෂන් එකේ ආයෙත් හම්බ වෙමු. එහෙනම් බලාගෙන ඉන්න ස්ටේෂන් එක ගාවට යනකම්. තව දෙයක් කියන්න අමතකුණා. මේ වීඩියෝ පටන් ගන්න කලින් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් subscribe කරලා මේ වීඩියෝ බලන්න පටන් ගන්න. මොන හරි අදහස් තියෙනවා නම් යටින් comment කරන්න. එහෙනම් අපි යමු vlog එකට. Minutes later. Hey guys. අපි ආවා. පැය 4කට විතර පස්සේ කකුල් දෙක නමාගෙන ඉඳලා පාර. බස් එකේ නේද බස් එකේ ගොඩක් කට්ටිය ඉන්නවා සීට් එකේ සාමාන්‍ය ඔක්කොම පොල් විදිහට අරන් තිබ්බේ. ඉතින් කොහොම හරි අපි ආවා ෆයිනලි. ඔව් පැය 4ටත් වැඩි මං නම් හිතන්නේ. ඔව්. ටත් වැඩි ආවා මහන්සි. දැන් තමයි අපි ප්ලේස් එකට ආවේ. සීතලයි එළිය. ඉතින් අපි ප්ලේස් එක පෙන්නන්න නම් ප්ලේස් එක ලස්සනයි. එහෙනම් අපි බලමු ප්ලේස් එක අපිත් හරියට බැලුවේ නෑ. ආව විතරේ තාම බෑග් ටික මෙතන. බෑග් ටික මෙතන. කී එක ගත්තා. එයාගේ විස්තර ටික අහගත්තා. චෙකින් වුණා, පේමන්ට් කරා, ඒ ටික විතරයි කරේ. ඉතින් අපි බලමු අපේ අපාර්ට්මන්ට් එක කොහොමද කියලා. එහෙනම් බලමු. එන්න යමු අපි අපේ අපාර්ට්මන්ට් එක බලන්න. මේ තමයි දොර එන්ට්‍රන්ස් එක. ඉතින් මෙතන සෝෆා එකක් තියලා තියෙනවා. ටූල් එක තියෙනවා. මේ ෆ්ලෝර් එක වුඩන් ෆ්ලෝර් එකක් හොඳට පොලිෂ් කරලා තියෙන්නේ. ඉතින් එයාලා අපි රික්වෙස්ට් කරා මේක අස්සේ සරප්පු දාගෙන යන්න, සපත්තු දාගෙන යන්න එපා කියලා. ඉන්සයිඩ් ස්ලිපර්ස් නම් කමක් නැහැ. ඉතින් මෙතන තියෙනවා තව ටේබල් එකක් එක්ක ලස්සනට අරේන්ජ් කරලා. ඉතින් මෙතන තමයි අපි ඇතුළට යන්නේ. මෙතන වෙනම ඩෝර් එකක් තියෙනවා. ඇතුළට එනකොටම කබඩ් එකක් තියෙනවා. අපිට අවශ්‍ය කරන දේවල් දීලා තියෙනවා. ඉතින් මෙන්න තියෙනවා room එක. ඇඳ තියෙනවා හොඳම දේ තමයි බබෙට් එකක් තියෙනවා. අපිට නැත්තම් බබෙට් තියෙනවා කාට් එක, ටීවී එක තියෙනවා. මෙතනත් ලොකු සෝෆා එකක් දෙනවා දින ඉස්සරහා මේක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් බෙඩ් එකක් විදිහට. ඉතින් මෙතන දිනා පැන්ට්‍රි එක මොන දෙයක් හදාගන්න පුළුවන්. හැමදේම තියෙනවා. ලස්සනයි. බාත්රූම් එකෙන් යන්න. bathroom එක. ෆෑන් එකකුත් තියෙනවා මෙච්චර සීතලේ ෆෑන් එකකුත් තියෙනවා AC එකකුත් තියෙනවා. අපි හොඳම දේ පෙන්වුවේ නෑ තාම අපේ ඔව් ලස්සනම දෙයක් තියෙනවා view එක. view එක. ඉතින් අපේ apartment room එකට පේනවා ලස්සන view එකක්.
ඉතින් අපි යම් බලමු. තනිකර වීදුරු දෙයක් අපිට දෙන්නේ. කරනාල වහලා දෙන්නේ කරන්නේ. පොඩ්ඩයි එළියෙන් නම් ජරා වීදුරු පැහැදිලි නෑ. ලස්සන වීඩියෝ එකක් තියෙනවා ඒකට. හරිම ලස්සනයි. සීතලයි. වයින් වගේ හොඳටම කඩු කරලා දෙනවා. ක්ලයිමේට් එක අපි චෙක් කරලා බලුවා හෙට වැස්ස නැහැ කියලා දෙනවා. අද නම් වැස්සක් දෙයි ඉඳලා අපි පැය ගානක් බස් එක ගියා. දැන් 12:00 වෙනවා. ඉතින් අපි දෙන්නට ආයෙ කාමරේ ගියා. අන්න අම්ගේ රෙස්ටෝරන්ට් එකක් වෙනවා. යා රෙස්ටෝරන්ට් එකක් බලමු කම්පියුටර් ඉන්ටර්නෙට් කරලා පුණ්‍ය පොලිස් නැක්ස් වගේ තියෙනවා. ඊට පස්සේ අපි එළියට පොඩ්ඩක් යනවා විදින්න. ඉතින් එහෙනම් අපි මෙතෙන්ට එන බාකු ඉඳන් කුසාර් මෙහෙට කියන නම තමයි කුසාර්. කුසාර් එයාලගේ නමින් වෙනම නමක් කියනවා. ඒ වුණාට ඉන්ටර්නෙට් එකේ තියෙන කුසාර් කියලා මම හිතන්නේ ඉංග්‍රීසි නම. එයාලගේ නමින් වෙන නමක් කියනවා. බාකු කියන එකත් එයාලා කියන්නේ බාකි කියලා. ඉතින් අපි මේ බාකු ඉඳලා කුසාර් වලට එන මේ වීඩියෝ එක අපි මෙතන ඉවර කරනවා. ඉතින් අපි මෙහි ඉඳලා ඔයගොල්ලන්ව හම්බ වෙන්න ලස්සන ලොකේෂන් එකකින් ලස්සන තවත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හම්බ වෙන්න එන්නම්. ඉතින් දැනට අපි දෙන්න මේ වීඩියෝ එක නතර කරලා පොඩ්ඩක් රෙස්ට් කරනවා. එහෙනම් guys අපේ වීඩියෝස් වලට කැමති නම් අපේ අපිට අදහස් කියන්න ඕගොල්ලන්ගේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපේ Facebook page එක, Instagram page එක, TikTok account එක ඉතින් අපි ඒකට ලස්සන ස්ටෝරීස් ගත්තා. ඉතින් අපි ඒක දානවා. ඉතින් ටච් එකේ ඉන්න. එහෙනම් guys අපි හම්බ වෙමු ඊළඟ vlog එකේ. Bye.